Hello friends, welcome back to another gameplay video. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Minecraft. ඔව් Minecraft තමයි. අද අපි අර වැරදි එක දාමු. එහෙම දාමු. මේක හාරමු. ඔයගොල්ලන්ට මතක ඇති අපි ගිය සැරේ නවත්තපු තැන අපි සවල් ටිකක් හදාගමු. සවල් තුනක් ඇති. මොකද උනේ ඈ අපි යන්නේ යන්නේ යන්නේ. මේ ටික හාරගමු අපි දැන්. අප්පලසි. හාරමු. අරඤ්ඤක නිදාගෙන පුතෙක් ගැන කවුද හරි කියවන්නේ? ඒ වගේම දිග දිවක් තියෙන බල්ලෙක්. කවුද හරි මේවට කැමති යන් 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 හාරගෙන යන්. හාරගෙන යන්. මම මේ ගොඩක් දුරට ෂෝට් වීඩියෝ එකක් විදිහට දායි. ළඟට ගියොත් එහෙම මම එළවයි. ඉතුරු ටික මං හදලා කියන්නම්කෝ. ඊට පස්සේ හදලා පෙන්නන්නම්. කියන්න නෙමෙයි. මම චිත්‍ර කතාවක් ලියනවා දවස් තිස්සේම ලසන්ත කාලා නිදාගන්න පූසෙක් ගැන. ඒ වගේම දිග දිවක් තියෙන කෝටුවක් උස්සගෙන බල්ලෙක් ගැන. මේක සිද්ධ වෙන්නේ අනාගතේ. අපි ලියමු ටක් ගාලා අයියෝ ලියමුලු. මේ මොකද්ද ටක් ගාලා මේක හදාගමු. එහෙම කරන්නේ නෑ. සොම්බිලා කරන්නේ නෑ. මේක තමයි ලෝකේ තියෙන හොඳම අදහස. හදමු හදමු ටක් ගාලා ෂෝට් වීඩියෝ එකක් නිසා ටක් ගාලා ඉවර කරන්න ඕන මේක. මේ වඳින්න ඕන කඳ හැම දෙයක්ම ඔව් ඕගොල්ලෝ මේ මේ වීඩියෝ එක බලලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා ෂෙයා පාරක් දෙන්න. මම පස්වෙනි එපිසෝඩ් එකේ පෙන්නන්නම් මේක. ඔව් පස්වෙනි එපිසෝඩ් එකේ පෙන්නන්නම්. ගණන් ගන්න එපා. හරි බොයිස්, එහෙනම් කොල්ලෝ අපි.